ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට අපේ යාළුවෝ අපි ඉගෙන ගන්න ළමයි මේ හැමෝම සාදරයෙන් ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා අපේ channel එකට. ඉතින් අද වීඩියෝ එක තමයි ඔයාලා social media වල YouTube එකේ එහෙම දකින්න නැති Windows 11 ගිය සතියේ එහෙම ලොකු තරගයක් තිබුණා. කට්ටිය download කරනවා, install කරගන්නවා. එහෙම නේද? හැබැයි මේක download කරගත්තට install කරගත්තට Microsoft ආයතනයෙන් හරියටම කිසිම දෙයක් කියලා නැහැ. කිසිම දෙයක් කිව්වේ නැහැ Windows 11 ලබා දුන්නා කියලා. එයාලා රිලීස් කරා කියලා කිව්වේ නැහැ. announcement එකක්වත් දුන්නේ නැහැ. ඉතින් කොහොම හරි කට්ටිය හිතුවේ මේක ලීක් වෙච්ච එකක් කියලා. ඉතින් download කරගෙන install කරගත්තා. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඔයාලා බලන්න install කරගෙන තියෙනවා නම් ඕක update දුන්නාන් පස්සේ ඒක update වෙනවා. කොහොමද update වෙන්නේ? ලීක් වෙච්ච software එක OS එකක් කොහොමද update වෙන්නේ? ඔව් එහෙනම් අනිවාර්යයෙන්ම update වෙන්න ඕන. කොහොමද? Windows 10 එකෙන් තමයි update වෙන්න තියෙන්නේ. ඒ කියන්නේ Windows 10 තමයි තිබිලා තියෙන්නේ. theme එකක් තමයි ඔයාලා use කරලා තියෙන්නේ. ඉතින් Windows 11 කියලා system එකෙත් පේන්න තිබුණාට හරි කොහොම වුණත් announcement එකක් දීලා තිබුණා කවද්ද 24 වෙනිදා රෑ 8:30ට Microsoft ආයතනයේ official website එකෙන් Windows 11 release කරා කියලා. හැබැයි තාම ඔයාලට ලබා ගන්න බෑ. ඒක ලබා ගන්න පුළුවන් ඉන්නේ Windows 10 official විදිහට පාවිච්චි කරන අයට නොමිලේ හම්බ වෙනවා කියලා. ඔයාලා හැමෝම දන්නවා Windows 8.1 පාවිච්චි කරපු කට්ටියට 10 එක නොමිලේම හම්බුණා. ඒ සීරියල් නම්බර් එක ගහලා පාවිච්චි කරන්න තිබුණා. නැවත මිලදී ගැනීමක් සිදු කරගන්න අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. ඒ විදිහටම Windows 10 තියෙන කට්ටියට official පාවිච්චි කරන කට්ටියටත් ඒ විදිහටම ලබා දෙනවා කියලා මේ Microsoft ආයතනය කියලා තියෙනවා. ඒකත් හොඳ සුබ ආරංචියක්. ඒ විතරක් නෙමෙයි. මේ Windows 11 Windows 10 වලට සම්පූර්ණයෙන්ම වෙනස් විදිහට තමයි හදලා තියෙන්නේ. themes වෙනස්. ඒ වගේම අපි බලමු videos. ඉතින් ඒ videos වලින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක නිකන් glass එකක් වගේ 3D object විදිහට තමයි මේ icon පේන්න තියෙන්නේ. ඒ යාලා දාන වීඩියෝ වල තියෙන විදිහට මම මේ කියන්නේ. තාම අපි පාවිච්චි කරලා නැහැනේ. ඉතින් එහෙම එකක් තිබුණේ නැහැ. අර ලීක් වෙච්ච එකේ. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම වෙනස් එකක් තමයි. හැබැයි icon නම් ඒ විදිහටම තමයි. ඉතින් Windows ආයතනේ නැත්තම් Microsoft ආයතනේම කල්තියා මිනිස්සුන්ට කුතුහලයක් දනවන්න. ආසාවක් ඇති කරන්න මේක හිතාමතාම ලීක් කරාද කියලා අපි දන්නේ නැහැ. කොහොම හරි වැඩේපත් වුණා. මං හිතන්නේ සල්ලි නැති වුණත් unofficial විදිහට හරි ලංකාවේ සෙට් එක නම් ඕක අනිවාර්යෙන්ම ඉන්ස්ටෝල් කරලා මේ කරනවා. ඉතින් හැමෝටම සල්ලි නැහැ. ඉතින් කොහොම හරි කමක් නැහැ. ඔයාලට ගන්න පුළුවන් trial version එක උනත් ගන්න පුළුවන්. ඒක අරන් use කරන්න පුළුවන්. ගිහිල්ලා බලන්න website එකට, official website එකට මම ඕන link එකක් දාන්න මේ වීඩියෝ එක යටින්. ගිහිල්ලා බලන්න. ඒක දාපු ගමන්ම download කරගන්න. හැබැයි තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ තමයි Windows 10 දාන්න පුළුවන් වුණාට ඔයාගේ PC එකට සමහරක් වෙලාවට බැරි වෙන්න පුළුවන් Windows 11 දාන්න. මොකද ඒකේ 3D object මම කියවන තියෙන්නේ graphic ගොඩක් අවශ්‍ය වෙනවා. graphic space එක ගොඩක් ඕන වෙනවා PC එකට. ඒ වගේම RAM එකේ space එකත් ගොඩක් වෙලාවට වැඩිපුර අවශ්‍ය වෙයි. මොකද ඒකේ තියෙන graphically ඒ software එකේ තියෙන graphically පැත්ත වැඩි නිසා සමහරක් වෙලාවට Windows 10 ඔයා දැම්මට Windows 11 ඔයාලට දාගන්න බැරි වෙන්නත් පුළුවන්. ඒ official YouTube channel එකේ දාපු videos වල තියෙන system එකේ විදිහට නම්. හරි. ඒකෙන් මේකෙන් මොකක් වුණත් කමක් නැහැ. කොහොම හරි එනවා ඔන්න ඊගව මාසේ ඔය track themes අර පරණ ඒවා leak වෙච්ච ඒවා පොඩ්ඩක් දාගන්න නැත්නම් හදිසි වෙන්න එපා. ඔන්න එන මාසෙම ඔයාලා download කරගෙන ඔයාලා ඉතින් Windows 10 පාවිච්චි කරන්නේ නිකන්නේ නේද? ඒ විදිහටම දාගෙන පාවිච්චි කරන්න පුළුවන්. වෙලාව නාස්ති කරනවට වැඩිය ඔයාලට ඊට වැඩිය හොඳයි ඒක download කරගෙන install කරගන්න. හරි. එහෙනම් මේ ගැන තමයි මම අද වීඩියෝ එකක් ගෙනාවේ. ගොඩක් කට්ටිය අහලා තිබුණා මේක ඇත්තද බොරුද නේද? මේක ලීක් වෙච්ච එකක්ද එහෙම නැත්නම් theme එකක්ද? ඇත්තටම theme එකක්ද ලීක් වෙච්ච එකක්ද කියලා නම් කියන්න දන්නේ නැහැ. කොහොම හරි අප්ඩේට් වෙන්නේ Windows 10 වලින්. මොකද ඒක දීලා නැත්තම් කොහොමද අප්ඩේට් වෙන්නේ? අප්ඩේට් වෙන්න විදිහක්
නැහැ. ඒ වගේම තමයි සමානත්වයක් තියෙනවා. themes නෙමේ ස්පේස් එකක් නෙමේ icon වල තියෙන ආකෘතියක් නෙමේ මම මේ කතා කරන්නේ. සාමාන්‍යයෙන් තියෙන බේසික් විදිහට බලද්දී ඕනම එක්කෙනෙකුට තේරෙනවා Windows 10 එකම තමයි තියෙන්නේ. නමුත් Windows 11 කියලා සිස්ටම් එකේ පේන්න තියෙනවා. ඉතින් ඒක විතරයි වෙනසකට තියෙන්නේ. හැබැයි Windows 11 එකේ ඇත්තම තත්ත්වය අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Microsoft ආයතනයේ වෙබ්සයිට් එකට ඩවුන්ලෝඩ් කරන්න රිලීස් කරන් පස්සේ අපි දාගෙන අපි ඉක්මනටම ඔයාලට රිවිව් එකක් ගේන්නම් වීඩියෝ එකක් විදිහට. එතකන් ඔයාලා ඔක්කොටම සුබ දවසක්. අපේ YouTube channel එක තාමත් ඔබ subscribe කරලා නැත්නම් දැන්ම ඒ වැඩේ කරන්න. මොකද වීඩියෝස් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අපේ YouTube channel එකේ තියෙනවා අපේ යන courses. ඔයාලට ඒක බලන්න පුළුවන්, ඉගෙන ගන්න පුළුවන්. බලන්න ඒවා නොමිලේ දාලා තියෙන්නේ. හැබැයි මාසයක් විතර යද්දී ඒවා unpublished දානවා. ඒ වගේම තමයි අපි දාලා තිනවා CCTV high කරන ඒවාට අදාළව CCTV courses වල reviews දාලා තියෙනවා. බලන්න පුළුවන් ඒවා. ඒ වගේම එදිනෙදා ඔයාලට අවශ්‍ය වෙන online business මෙන්න මේ වගේ subject යටතේ අපි වෙනම classes කරලා තියෙනවා. බලන්න පුළුවන් මේ වීඩියෝ bell icon එක click කරලා තිබුණොත්. හරි. එහෙනම් අපි ඊගා වීඩියෝ එකේදී අපි හම්බෙමු. ඔයාලා ඔක්කොටම සුබ දවසක්. ආයුබෝවන්.